105. ඇක්ෂන්! කොහොමද අයියේ මොකේ කතාව? දැන් නම් මං දෙනවා කට සම්බුවක්. බෝරින්. මේ මාන්නක. ඔඩෝ මේ උඹලා අපේ වලව් ඉස්සරහෙන් කම් පාත් කරගෙන ඔළුව නමාගෙන ගිය උන් සල්ලි ටිකක් අතපත ගෑවා කියලා මේ අහිංසක කොල්ලෝ කෙල්ලොන්ට චණ්ඩි පාට් දාන්න උඹලා පොරවල් නෙමෙයි. එහෙම චණ්ඩි පාට් දාපන් හරියම පොරවල් වලට. මම පැය 24ක් ඇතුළත තමුසේව මැරෙන මිලේ අල්ලනවා සරණපාල. ගහප්පරයක් පානේ යන්න. නැගිටපි. නැගිටපිය. ඉතින් බං. කොහොම ආයෙ කාට ගෙන් ගියපු? මණ්ඩිය සරණපාල මුදලාලි වලව්වේ පුංචි ලෙන්මගේ කනට ගැහුවා කියලා. ඒ කිය. ගහප්පන. පාරයක්. නගා මාන්නට. අතෑරපන්. අතෑර. කට් හරි. හරි හරි හරි. මේ මගේ මේ වැදුනා මෙන්න මේ උඹේ දණිසේ. ඒ බලන්න එකේ.